මං මුලින්ම ක්‍රිකට් පටන් ගත්තේ පාසක්‍රිකට් පටන් ගත්තේ හතර වසරදි ඒකතුළ අවුරුදු නමයයි. මුලින්ම මං මහනු රම්පිටි විද්‍යාලයෙන් ක්‍රිකට් අරම්භ කරේ. ඉතිනින් පස්සේ මම අන්ඩ ටුවල් සෙල්ලං කරලා මහනුර දිස්ත්‍රික් කණ්ඩායමට තේරුණු තේරලා ඉවර වෙලා මම ඒ දිස්ත්‍රික් අරංගවල හොඳින් ක්‍රීඩා කරලා මගේ දක්ෂතා දැකලා ධර්මරාජ විද්‍යාලයට මම ගත්තා. ඉතිං ධර්මරාජ විද්‍යාලයෙන් ඊට පස්සේ අන්ඩ 15 හොඳට සෙල්ලං කරලා දෙසියකුත් ගහලා තියෙනවා ස්කෝල ගහනකොට. ඉතින් හයිර විද්‍යාලයේ මැච්චකේ දෙසියකුත් මං ගහලා තියෙනවා. ඉතින් දක්ෂතා පහලෙන් පහල ස්කෝල ගහනකොට හොඳටම කරලා තියෙනවා. ඒකෙන් පළාත් තරඟවලට තේරිලා මධ්‍යම පළාත් කණ්ඩායමට තේරිලා ඒවත් දක්ෂතා දක්වලා තියෙනවා. 19 ලෝකුසලානයට තේරෙනවා කියන්නේ ලේසි දෙයක් නෙමෙයි. ඇත්තටම අපි වර්ල්ඩ් කප් එක තිබ්බෙත් ඔස්ට්‍රේලියාවල. ඉතින් ඒකෙත් අපිට එහෙ කන්ඩිෂන් එක ඇජස්ට් වෙන්න පොඩ්ඩක් වෙලා ගියා ඒකත් එක්කම. නමුත් අපේ පුහුණුකරු එතකොට හිටියේ නවිඩ් නවාස්. අපේ නවිඩ්ස මේ ඉතින් අපිට හොඳට කියන්නේ උදව් කරා පුහුණුවීම් හොඳට කරා ෆිල්ඩිං පැත්තෙන් හැමදේම. ඉතින් දක්ෂතා අතරට එද්දී පලනි මැත් දෙක මම ෆේල්ලා ඊළඟ මැච්චකේ තුන්ගනි මැච්චකේ මට ෆස් රවන්් මැත්තුුණයි. තුන්ගනි මැච්චකේ නමී වියාවට 50ක් ගැව්වා. 50ක් ගහලා ඉටවස්ස අපිට සිලෙක්ටුන් නෑ අපි සකන් රවන්් ඉටවස්ස අපිට එහෙම තිබේ පලේට් චැම්පියන් ශිප් එක සෙල්ලංකන්න. ඒක සෙල්ලං කරලා ඒකෙත් පස් මැච්චගේ අයලන් දෙක්ක තිබ්බ අපිට ඒක මං එකසිය 12යි නොටව්. ඊට පස්සේ ඇෆ්ගනිස්තාන් මැච්ච තිබ්බා තැම්පියන්ශිප්ලේට් චැම්පියන්ශිප් මැච්ච. ඉතින් ඒකන් ඒකෙත් විසි හතක් විතරමන් නොටව් මට මතක දිට. ඉතින් දක්ෂතා කියන්නේ ඒටික තමයි ඉති අන්නයි වර් කප්පේ. මුලින්ම මම 2012 තමයි ක්ලබ් සෙල්ලං කරේ. ක්ලබ්බයට ඇතුළුනේ එන්සිසි කණ්ඩායමට. මගේ ප්‍රථම තරංගය එස්සසි කණ්ඩායමට එරේව තිබෙන්සිසි ග්‍රවුන්් එක. ඊට පස්සේ අවුරුදු 7ක් මං එන්සිසි කණ්ඩායමේ ක්‍රීඩා කරා. ඊට පස්සේ මේ අවුරුද්දේ මං එස්සසි කණ්ඩායමට එකතු වුණා. ඉතින් අන්තිම තරඟාවලිය ගත්තොත් තුන්දින තරඟාවලිය මම ලකුණු 613යි අර්ධශතක 3යි ශතක 1ක් සමග. ඊට පස්සේ එහෙම ආවා අපි T20 තරඟාවලිය. T20 තරඟාවලිය සාර්ථකත්ව තත්ත්වයට එන්න බැරි වුණා. මට මතක විදිහට ලකුණු මැචස් පහටම 128ක් විතර මගේ. ඒකෙත් 42ක් තිබුණා. 42ක් එක්ක සමයි. ඊට පස්සේ ආවා වන්ඩේ ටූර්නමන්ට්. වන්ඩේ ටූර්නමන්ට් එද්දී ඒත් මුල් තරඟ අතරෙන් මට අවස්ථාව හම්බුනේ ලකුණු අතරට එන්න. නමුත් මට මේලා කියන්න ඕනේ මාව කියන්නේ දැන් තරඟ හතරක් ෆේල් වුණාම සාමාන්‍යයෙන් අවස්ථාවක් දෙනවා අඩුයි ඊළඟ තරඟේ ක්‍රීඩා ගන්න. ඉතින් මාව මං ගැන විශ්වාසය තියලා මගේ කෝච් තිල්න කණ්ඩම්මි දැන් එස්සසි කණ්ඩාම. ඉතින් මට පස්සේ තරඟෙත් අවස්ථාව දුන්න. ඊට පස්සේ ඒකේ මම 64යි රාගම කණ්ඩායමට රේව. ඊට පස්සේ එහෙම ආවා ක්වාර්ට ෆයිනල්. ක්වාර්ට ෆයිනල් එද්දී ඒ තරඟේ සාර්ථක වුණේ. ඊට පස්සේ සෙම් ෆයිනල් එකේ ඒකෙත් ලකුණු 20 මට මතක විදියට. ඊට පස්සේ තමයි ෆයිනල් එකට ෆයිනල් එකේ 100ක් ගැහුවා 101යි. මට කියන කැමති ඇත්තරම ජාතික කණ්ඩායම නියෝජනය කරන එක තමයි අපේ ක්‍රිකට් ගාන හැමෝගෙම කියන්නේ ලොකුම හීනේ. ඉතින් මට ඒ අවස්ථාව හම්බ වුණා. නමුත් මට දිගට සෙල්ලම් කරන්න ගැන් එක දිගට ක්‍රීඩා කණ්ඩායම ක්‍රීඩා කරන්න වාසනාවක් තිබ්බේ නෑ. ඉතින් මගේ පලනි තරංගාවලිය
දකුණ අප්‍රිකා කණ්ඩෑමත් එක්ක දකුණ අප්‍රිකාව තිබ්බේ ඒ 2017 ජනවාරි මාසේ. ඉතින් පළවෙනි තරගය ක්‍රීඩා කරා ඒක සාර්ථකුන් නෑ. ඊට පස්සේ තරඟ දෙකක් හම්බෙන්නේ නැතුව ආය හතරවෙනි තරඟ ක්‍රීඩා කරා, කියන්නේ මගේ දෙවෙනි තරඟය. ඒකේ මම අපි එයාලා මුලින් බැට් කළා 365ක් ගැහුවා. එයාලා අපි දැන් චේස් කරද්දි මම බැට් කරේ නම්බර් 4. ෆස්ට් මැච් එක ඕපන් කරා, ඊට පස්සේ දෙවෙනි මැච් එක නම්බර් 4. ඊට පස්සේ යහනේ නැද්දි ඒකේ මම ලකුණු 58යි. ඉතින් ඇත්තටම ලේසි නෑ, මොකද ඒ වගේ රටක ඒ වගේ කියන්නේ ප්‍රථම තරගාවලිය ලොකු ප්‍රෙෂර් එකක් තිබ්බා ඇත්තටම. අනිතක ගොඩක් සෙනගත් හිටියා මැච් එකේ, ලොකු පීඩනයක් තිබ්බා. ඉතින් මේ අත්දැකීම් ගැන කිව්වොත් ඒ තරගාවලියේ ගොඩක් උදව් කරා, يعني මටත් සීනිය ප්ලේස්ලා. මොකද මම මුලින්ම මුල් තරගයේ මම ක්‍රීඩා කරද්දි මට මතකයි නුවන් කුලසේකර අයියා කිව්වා, ඇවිල්ලා මල්ලිම්බ ක්ලබ් මැච් එකක් ගහනවා වගේ සෙල්ලම් කරපන්, බය වෙන්න එපා එහෙම කියලා. ඉතින් ඒක මට ලොකු අයියක් වුණා ඒ වෙලාවේ. ඊට පස්සේ ඉතින් නායකයා කැප්ටන් කරේ උපුල් අයියා. උපුල් අයියත් දේවල් මට කිව්වා බය වෙන්න එපා, මේ සාමාන්‍ය සෙල්ලම් කරන විදිහට සෙල්ලම් කරන්න කියලා. ඉතින් ඒ දේවල් ඒ වගේ දේවල් ලොකු අයගෙන් හුමාරුණයි. මේ හතරෙන්ද පටන් ගන්නවා සුපර් ප්‍රොවින්ෂල් ටූර්නමන්ට් එක. ලොකු ප්‍රෙෂරයක් කියන්නේ ඒ කියන්නේ පීඩනයක් නෑ. අපි දන්නවා අපි ලංකා සෙල්ලම් කරන්නේ, අපි මීට කලින් මං ක්‍රීඩා කරලා තියෙනවා. ඉතින් එහෙම දෙයක් පීඩනයක් නෑ. ඉතින් මේ බලාපොරොත්තුව හොඳ කියන්නේ හොඳම පිතිකර වෙන්න තරඟාවලි අනාගත බලාපොරොත්තුව කණ්ඩායමේ කියන්නේ ජාතික කණ්ඩායමේ නිත්‍ය ක්‍රීඩකයෙක් කියලා. ඒ කියන්නේ එක දිගට සෙල්ලම් කරන්න තමයි බලාපොරොත්තු. කුමා සංගක්ක ඇත පිට ගම්මා කත්‍රිනා ලයි iPhoneෆෝන් ඉගෙනගෙන ඉස්සරාර ෆුට්බෝල් සම්බෝල් සෞඛ්‍ය ජයකොඩි රසිත් මාරි දකුණු අප්‍රිකාව 50ක් ගවුවෙන් මෙල්බන් ඉන්දියා උපුල් තරංග හිමල් සෙනර නිරෝෂන් දික්කල් ලහිර උදාර දික්කල් පුල්ලේ ටීෂර්ට් මාළුව ෆේස්බුක් අඩුම් බෝල ගාන්ට ලකුණු සී එක්දි දෙවෙනි ටෝනි ග්‍රේ කුමා දන්ස ෆෝන් එක ඉන්නේ. මුලින්ම තැන්කු කියනවා මගේ ගෙදර අයට, තාත්තා අම්මා අයියා තාමත් මට උදව් කරනවා. ඉතින් පොඩි කාලේ ඉඳන් තාත්තා මුළු ඒ කියන්නේ මේ තැනට එන්න තාමත් පස්සෙන් ඉන්නවා. ඒ කියන්නේ අදටත් උදව් කරනවා අම්මත් එහෙමයි අයියා. ඉතින් ඒ වගේම පොඩි කාලේ ඉඳන් පුහුණු කරපු පුහුණුකරුවන්ට මුලින්ම ඉන්දික අයියා, ඊට පස්සේ සේනක දිසානායක නිමල් සෙනිරත්න, ඒ පුහුණුකරු නවීත් සර්, දැන් සජිත් අයියා ක්ලබ් NCC කෝච් කරපු එක්කෙනා සජිත් අයියා, දැන් කෝච් කරන පණ්ඩම්බි තිල්න අයියා. ඉතින් ඒ හැමෝටම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේ මේ මාව මගේ දක්ෂතා දැකලා මාව ඉදිරියට ගෙනියනවා.